දැන් ඇත්තටම මොකද්ද වෙලා තියෙන්නේ? අපේ බ්‍රා නැති වෙලා. නැති වෙලා කිව්වේ? ඒ හොරු වගේ බෝ වෙලා. ඕකේ හොරු බෝ වෙන්න බෑනේ. නං උකුණු හරි මකුණු හරි වෙන්න නැති. නෑ නෑ සර්. හොරු වගේ බෝ වෙලා අපේ බ්‍රා ටික අරන් ගිහිල්ලා. ගෙවල් වල විතරක් නෙවෙයි සර්. අපේ සැලොන් එකේ තිබිච්ච ඒවත් හොරකම් කරගෙන ගිහිල්ලා නේද? ආ? ඒකනේ අක්කි. සාජන් කොස්තා. අනේ මාව ඕවට අල්ලන්න එපා, මං එහෙම කරනවද? ඔහොම බලන්න එපා. නෑ නෑ අයිෂේ, මෙහෙ එන්න. මේ වැඩේ හරි කැතයි. ඔව්. මේ ඔය කිව්වට බොරුද කොහෙද? ඔය ඇඳලා ඉන්නේ. මොකද්ද කිව්වේ? හත්ති ලව්වේ මේ ඇඳගෙන හිටපු එක විතරයි අන්තිමට ඉතුරු වුණේ නේද? ආ ඔක්කොම අරගෙන ගිහිල්ලා හොරු අරන් ගිහිල්ලා. දැන් ඔය හොරාව දන්නවද? අයියෝ හත්ති ලව්වේ හොරාව දන්නවා නම් අපි එන්නේ නෑනේ පොලිසියට පැමිණිල්ලක් දාන්න. ඒකනේ නැතුව සර්. කොස්තා. ආ සර් හරියට හරි. මූ ඒ වගේ වැඩ කරන්න ඉඩ තියෙනවා. ඒයි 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 සර් දීපන් උත්තර. නෑ නෑ මං අහන්නේ තම්සෙලා දැක්කේ නැද්ද ඔය බ්‍රා හොරෙක්ව එහෙම? නෑ.